සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද මම අරගෙන ආවේ වීඩියෝ එක නොයිස් අයින් කරගන්න පුළුවන් පට්ටම ලේසි AI tool එකක් ගැන කියලා දෙන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා channel එකට එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා ඉවරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාගෙන යන්න යාළුවෝනේ. හරි අපි බලමු කොහොමද මේ වැට්ටික් කරගන්න කියලා. ඉතින් මම වීඩියෝ එක අතරතුරදී මම ඔයාලට කියලා දෙන්නම් මේක මේ ජොබ් එකක් විදියට කොහොමද කරන්න කියලා කියන්නේ ආදායමක් උපය ගන්න පුළුවන් ක්‍රමයක් මම කියලා දෙන්නම්. ඔයාලා මෙතන මේ display එකේ දාලා තියෙන අන්න ඒ විදියට ඔයාලා search කරගන්න මෙන්න මෙහෙම. ඊට පස්සේ මෙන්න මෙහෙම සර්ච් කරගන්න. ඒ සර්ච් කරලා ඉවරලා මෙතන මේ එන පළවෙනි රිසල්ට් එක දෙනවා අන්න ඒක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තාන් පස්සේ අපිට මේ ඩෑෂ්බෝඩ් එක පෙන්වන්න මුලින් මෙන්න මේ විදියට. එතකොට මෙයාලා මේ පෙන්වනවා අපිට මේ උදාහරණ කීපයක් මේ දාලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ පරණ වීඩියෝ එකක් ගත්තාම මේ පරණ ඒ කියන්නේ සාමාන්‍ය මේ පරණ වීඩියෝ එක මෙන්න මේ වගේ. I'm very glad to be able to take part in this celebration. දැන් මේකේ නොයිස් අයින් කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. Instantly on human rights මෙන්න මෙතන ක්ලික් කරන්න ඕනේ. Ever since the Declaration of Human Rights, the Universal Declaration of Human Rights, was passed in. ඒ වගේ තව උදාහරණ අපිට දීලා තියෙනවා ගොඩක් මෙතන කර මේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් දේශන ශාලාවක වගේ නම් ඒකෙත් මේ විදියට. Hello everybody and welcome to Hacker Tools. Let's start off introducing all the instructors. So my name is Nish. ඉතින් මේ තව දීලා තියෙනවා ඒ වගේ උදාහරණ. ඒ කියන්නේ දැන් මේකත් ඇවිල්ලා ඒ වගේ එකක්. Hey everyone, we're currently in rush hour Berlin City, 4 p.m, full on traffic to test our AI speech enhancement algorithms, which if you turn on, then probably the background noise, the tram, the car noise and all the city noise. මේ වගේ අපිට ඉතින් ගොඩක් උදාහරණ දීලා තියෙනවා. මම තව එකක් hip and shoulder between Habsburg and Shearer on two separate occasions, in and out of turn one. I tell you, Fabio Shearer's gander as well. ඉතින් යාළුවනේ අන්න ඒ වගේ අපිට පුළුවන් ඒ කියන්නේ එක එක තැන්වල අපි කරන වීඩියෝ වල ඔඩියෝ අයින් කරගන්නේ අන්න ඒ විදිහට. ඒ කියන්නේ ඔඩියෝ කියන්නේ නොයිස් එක අයින් කරගන්න විදිය. ඉතින් අපි බලමු කොහොමද අපේ එකක් කරගන්නේ කියන එක. ඒකට මම ඔයාලට මම මෙතන මේ වීඩියෝ එකක් හදලා තියෙනවා. මෙන්න මේ වගේ වීඩියෝ එකක්. මෙන්න මෙහෙම. හරි යාළුවනේ මම මේ ඔයාලට දැන් මේ උදාහරණයක් පෙන්වන්න ඕන නිසා මේ විදිහට මේ වීල් එක සද්දයක් තමයි ඇහෙන්නේ පිටිපස්සේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද මේ සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින් එතකොට මම මේ වීඩියෝ එක හදාගත්තේ ඒ කියන්නේ මේ 3 wheel එක සද්දයක් තමයි ඇහෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. ඒකට ඔයාලා මෙන්න මෙතන මේ ක්ලික් කරගන්න. මේ ක්ලික් කරලා ඉවරලා ඊට පස්සේ ඔයාලා මුලින්ම ඔඩියෝ එකක් ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා රෙකෝඩ් කරගත්ත එකක්. මෙහෙම ඔයාලා ෆයිල් එකකින් ගන්න තෝරලා ඒ අරගෙන ඉවරලා මෙතන මෙන්න මේ ක්ලික් කරගන්න. හරි යාළුවනේ දැන් මේ මම අර කලින් ඔයාලට පෙන්නපු වීඩියෝ එකේ ඔඩියෝ එක තමයි මේ තියෙන්නේ. එතකොට මේ ඔඩියෝ එකේ දැන් අර සද්දේ ඔක්කොම අයින් වෙලා ඇත්තේ මෙන්න මේ විදිහට. හරි යාළුවනේ මම මේ ඔයාලට දැන් මේ උදාහරණයක් පෙන්නන්න ඕන නිසා මේ විදිහට මේ වීල් එක සද්දයක් තමයි ඇහෙන්නේ පිටිපස්සේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද දැන් ඔයාලට පේනවනේ යාළුවනේ දැන් ඒ කියන්නේ අර මේකේ තිබිච්ච මේ දැන් මම මේ වීඩියෝ එකට ගත්ත ඔඩියෝ එක බලාගත්තා කොහොමද හරියටම වැඩි වෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඒ හින්දා බලමු. දැන් එතකොට ඒක මේ විදිහට අයින් වෙලා තමයි තියෙන්නේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද මේ සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින් එතකොට අපි බලාගත්තා කොහොමද හරිය. දැන් ඔන්න ඔය විදිහට අපි හදාගත්ත එක තියෙනවනේ. ඒ කියන්නේ අපේ ඔඩියෝ එක. එතකොට ඒ ඔඩියෝ එක අර විදිහට මම ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකට කොහොමද ගලපගන්නේ කියලා. හැබැයි මේ මතක තියාගන්න ඕන කාරණාවක් තමයි මේකේ මේ විනාඩි 10ක් හරි MB 30ක් හරි තමයි මේකේ එකවර කරගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ විනාඩි 10ක ඔඩියෝ එකක් තමයි අපිට මේකේ නොයිස් එක මේ විදිහට අයින් කරගන්න පුළුවන්. දැන් මේ විදිහට හදාගත්ත එක අපි කරන්න ඕනේ මේ මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. දැන් මේ විදිහට ඩවුන්ලෝඩ් වුණා. ඒ ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ යාළුවනේ ඔයාලා යන්න ගෙලින්ම CapCut එකට මෙන්න මේ විදිහට CapCut එකට ගිහින් ඉවරලා දැන් අපි හදාගත්ත වීඩියෝ එක තියෙනවනේ. එතකොට වීඩියෝ එක මෙහෙම අපි ගන්නවා. වීඩියෝ එක අරගෙන ඊට පස්සේ අපි ගමු අර මේ ඔඩියෝ එක. අපි ඩවුන්ලෝඩ් කරගත්තේ අතනින් මෙන්න මේක මේ විදිහට අරගෙන ඉවරලා ඊට පස්සේ මේ දෙක මේ විදිහට ටයිම් ලයින් එකට දාගන්න තියෙන්නේ. දැන් මේ වීඩියෝ එක පොඩි මෙතන. ඉතින් ඒ හින්දා මම මේකම ආපහු මෙතෙන්ට දාගන්නවා. ඉතින් මම ඔයාලට CapCut එකේ වැටි කියලා දීලා තියෙන කලින් වීඩියෝ එක ඔයාලා ඒක බලන්න. එතකොට ඔයාලට ඒක ලේසි වෙයි ගොඩක් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට දැන් හදාගත්තන් පස්සේ මේක ප්ලේ කරලා බලමු. හරි යාළුවනේ මම මේ ඔයාලට දැන් මේ උදාහරණයක් පෙන්නන්න ඕන නිසා මේ විදිහට මේ වීල් එක සද්දයක් තමයි ඇහෙන්නේ පිටිපස්සේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද මේ සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින්
එතකොට අපි බලාගත්තා කොහොමද හරියටම වැඩේ. ඉතින් ඔයාලට පේනවනේ මේ කිසිම ගැටලුවක් නැතුව මේකේ ඔඩියෝ එක අයින් කරගන්න අන්න ඒ විදිහට. ඒ කියන්නේ නොයිස් එක අයින් කරගන්න. ඉතින් අපිට ඇප් ඩවුන්ලෝඩ් කර කර ඉන්න ඕනේ නැහැ. මේක ඔන්ලයින් ගිහිල්ලා ඉවරලා කරගන්න පුළුවන් වැඩක්. ඉතින් ඒ විදිහට කරලා ඉවරලා යාළුවනේ තියෙන්නේ මේක මේ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඒකට කරන්න ඕනේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේ එක්ස්පෝර්ට් කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තාන් පස්සේ මෙතන අපිට අවශ්‍ය ක්වොලිටියක් මෙතනින් තෝරගත්තා. තෝරලා ඉවරලා මේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. එතකොට මේ කිසි ගැටලුවක් නැතුව මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. හරි මේ විදිහට ඩවුන්ලෝඩ් වෙච්ච එකයි බලමු කොහොමද ප්ලේ කරලා මෙතන ඕපන් ෆෝල්ඩර් දුන්නා. මෙන්න මේ වීඩියෝ එකනේ මේක ප්ලේ කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. හරි යාළුවනේ මම මේ ඔයාලට දැන් මේ උදාහරණයක් පෙන්නන්න ඕන නිසා මේ විදිහට මේ වීල් එක සද්දයක් තමයි ඇහෙන්නේ පිටිපස්සේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද මේ සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින් එතකොට අපි බලාගත්තා කොහොමද හරියටම වැඩේ වෙනවද කියලා බලා ගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් අපේ කලින් ඒ වීඩියෝ එක කොහොමද කියලා. හරි යාළුවනේ මම මේ ඔයාලට දැන් මේ උදාහරණයක් පෙන්නන්න ඕන නිසා මේ විදිහට මේ වීල් එක සද්දයක් තමයි ඇහෙන්නේ පිටිපස්සේ. අපි දැන් බලමු ඊළඟට කොහොමද මේ සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින් එතකොට අපි බලාගත්තා කොහොමද හරියටම වැඩේ වෙනවද කියලා බලා ගන්න පුළුවන්. එතකොට දැන් ඊළඟට ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් මේ කොහොමද අපි ජොබ් එකක් විතර කරගන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. ඒකට කරන්න ඕනේ ඔයාලා යන්න මේ මෙතනින් අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන ඉවරලා මෙන්න මේ මම මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන මෙන්න මේක සර්ච් කරලා මේකට යන්න. මෙන්න මේ විදිහට ඒකලා සර්ච් කරගන්න. මේ මම යන්නේ 5 එකට. මේ 5 එකේ මේ තමයි මේ ජොබ් එක තියෙන්නේ. ඒ කියන්නේ මේක විතරක් නෙවෙයි තව අපිට ජොබ් ගන්න දැන් තියෙනවා කීපයක්ම. මම දැනට මේක පෙන්නන්නම් ඔයාලට. මේකෙන් කරගන්න හරි ලේසි අපිට. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාලා මෙතන සර්ච් කරන්න. ඒ ටයිප් කරලා ඉවරලා ඔයාලා මෙතන මේ සර්ච් කරන්න. ඒ සර්ච් කරගත්තාන් පස්සේ ඔයාලට බලාගත්ත හැකි මෙන්න මේ විදිහට. එතකොට මේකේ මේ කට්ටිය මේ කරලා තියෙන මේ විදිහේ ජොබ් තමයි මේ ඉල්ලලා තියෙන්නේ. ඒ කියන්නේ දැනට මේකේ ජොබ් තියෙනවා. මෙතන 5000ක් තියෙනවා ජොබ් මේ සර්විස් අවైలබිලි තියෙනවා 5000ක්. එතකොට මෙන්න මේ විදිහට මෙතන ඔයාලටත් පුළුවන් ෂොප් එකක් ඕපන් කරලා ඉවරලා මෙතනින් මේ කට්ටියම ජොබ් බාර ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ කට්ටිය මේ විදිහට මේ නොයිස් අයින් කරන්න මෙන්න මේ වගේ ගණන් තමයි ගන්න. ඒ කියන්නේ ඩොලර් 5 10 එහෙම ගන්නවා. මේ ඩොලර් 20ක් ගන්න වෙලාවල් තියෙනවා. කියන්නේ අපි බලමු එකකට ගිහිල්ලා කොහොමද මෙයාගේ වැඩ කොටස කොහොමද කියලා බලමු. දැන් මෙයාගේ ගත්තොත් එහෙනම් මෙයා ඇවිල්ලා මෙයාගේ ලිස්ට් එක ගත්තොත් මෙයාගේ විස්තරයක් මේ දාලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයා මේ අපි බලමු මේක උන්නම් ට්‍රාන්ස්ලේට් කරලා කොහොමද කියලා. මේක ට්‍රාන්ස්ලේට් කරාන් පස්සේ තියෙන මේ ආයිබෝවන් සහ මගේ ප්‍රසංග සාදරයෙන් පිළිගන්නවා. ශබ්දයේ වැඩි දියුණු කිරීම සහ පසුබිම් ශබ්ද ඉවත් කරමින් මම ඕනෑම ආකාරයක ශබ්ද අඩු කිරීමක් සහ ශ්‍රව්‍ය සංස්කරණය කිරීමක් සහ වසර 5කට වැඩි පළපුරුද්දක් ඇති ශ්‍රව්‍ය පිරිසුදු කරන්නෙමි. ශ්‍රව්‍ය ඉංජිනේරු මගේ සේවාවන්ට ඇතුළත් වන්නේ එක පිරිසුදු ශ්‍රව්‍ය සෑදීම් පසුබිම් ශබ්ද ඉවත් කරන්න. ඒ වගේ එයා ඒ කියන්නේ මෙතන මේ විස්තරයක් දාලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් අර විදිහට දැන් මෙයායි ගත්තොත් එහෙම මෙතන මේ ඇවිල්ලා මෙයාගේ මේ විස්තරයක් දීලා තියෙනවා මෙන්න මේ විදියට. ඒ කියන්නේ මෙතන මේ තියෙන්නේ සාමාන්‍යයෙන් විනාඩි 10ක නොයිස් එකක් අයින් කරන්න සාමාන්‍යයෙන් එයා ගන්නවා ඩොලර් 5ක්. එතකොට මෙතන තියෙන්නේ විනාඩි 25ක එකක් නම් ඒකට එයා ඩොලර් 10ක් ගන්නවා. ඒ විදියට එයා මෙහෙම ගණන් දාලා තියෙනවා. එතකොට අපිට මෙහෙම කැමතියක් තෝරලා ඉවරලා එයාට මේ වීඩියෝ එක යවලා ඉවරලා නොයිස් අයින් කරගන්න තමයි තියෙන්නේ. ඒ විදියට දැන් ඔයාලත් මෙතන ලිස්ට් එකේ ඔයාලා නමක් දාලා තිබ්බොත් එහෙම මෙන්න මේ විදියට එකක් හදලා ඉවරලා එතකොට ඔයාලටත් පුළුවන් ඔයාලටත් එන ජොබ් එකක් බාර අරගෙන කරගන්න අර විදියට අතෙන්ට ගිහලා එතනින් නොයිස් එක අයින් කරලා ගන්න පුළුවන්. එතකොට දැන් විනාඩි අපි හිතමුකෝ විනාඩි 20ක එකක් නම් ඔඩියෝ එක විනාඩි 10 10 දෙකට කඩුවා දෙකට කඩලා ඉවරලා විනාඩි 10 10 දාලා ඉවරලා එහෙම මේ එතකොට නොයිස් එක අයින් කරගන්න පුළුවන්. නොයිස් එක අයින් කරලා ඉවරලා ඒ විනාඩි 10 10 කඩපු එක විනාඩි 20ට එක්කහුව කරගත්තා. එක්කහුව කරලා ඉවරලා අර විදියට කැප් කට්ටෙන් හරි මොකක් හරි එකකින් හරියට ඩවුන්ලෝඩ් කරගත්තා. ඩවුන්ලෝඩ් කරලා ඉවරලා ඔයාලට පුළුවන් ඒක අදාළ කස්ටමර්ස්ට යවන්න. එතකොට ඔයාලට පුළුවන් අර විදියට මේ ආදායමක් හොයන්න. ඉතින් ওই විදියට තමයි යාළුවනේ මේ වීඩියෝ එක ගැන මට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එකේ මොකක් හරි අඩුපාඩුවක් තිබ්බොත් සහ මොනවා හරි දැනගන්න දෙයක් තිබ්බොත් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් එකක් දාන්න. channel එකට එකතු වෙලා නැත්නම් channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. ඔයාලට ජය වේවා.